ආයුබෝවන් සුබ දවසක්. හැබැයි මේ වීඩියෝ එක නම් ටිකක් පරණ වීඩියෝ එකක්. නොදැක්ක කට්ටිය ඇතිනේ. ඉතින් බලන්නකෝ වීඩියෝ එක. ඉතින් මොනවයි මොනවයි ඇතුළේද මේ හංගලා තින්නේ? කොච්චර මොලයක් කොච්චර මේ හිතන්නේ නැති ඉතින් අහු වෙන්නේ නැති කියලානේ ඈ. අවුරුදු ගාණක් එක තැන රස්සාව කරලා ගෙදර මැඩම්ගේ කරාබු ටික ඔරලෝසු ටික ඈ මුද්ද ඈ. ඉතින් ඇත්තටම මේ රස්සාව කරගෙන යනකොට ඒකේ තේරුමක් නැහැනේ. ඉතින් එතන ඒ ටික ප්ලේ කරන්න අමාරුයි. ඉතින් මේ තියන්නේ මේක නා හොරකම් කරපුවා. හරිද? ඉතින් ලංකාවේ කෙනෙක් නන් නෙවෙයි, පිලිපීන් ජාති කාන්තාවක්. ඉතින් මේ රටේ කට්ටියත් ඒගොල්ලෝ ගොඩක් කැමතිනේ. ඉතින් කොහොමත් ඉතින් රස්සාව අවුරුද්දයක් විතර කරලා තමන් යනකොට මේ වගේ දේවල් කරනවා නම් ඉතින් මෙන්න දැනුවත් වෙන්න හොඳ පාඩම්. දැන් ඉස්සර වගේ නෙමෙයි මේ වගේ දේවල් කරපු ගමන් මේ රටවල ඉන්න කට්ටිය ටග් ගාලා මේවා සමාජ මාධ්‍යයට දානවා. ඉතින් තමන්ගේ යට ඇඳුමයි මේක හංගලා තියෙන්නේ ඈ. ඉතින් හිතන්න ඇති මේ වගේ දෙයක මේක හංගනකොට හම්බුන්නේ නැ මේ කවදාකවත් අහුවෙන්නේ නැහැ කියලා. ඉතින් මේ වගේ දේවල් දැන් මෙහෙම දැකලා ඊට පස්සේ මේ කුවේටි ජාති කියන්න හරි වෙන රටක ජාති කියන්න හරි කෙලින්ම සමාජ මාධ්‍යවල දැම්මට පස්සේ මේගොල්ලෝ දාන්නේ අරාබි භාෂාවෙන්. ඒ කියන්නේ මේක දකින අරාබි කට්ටිය ඊට පස්සේ ගොඩාක් දෙනෙක් කරන්නේ තමන්ගේ ගෙදර වැඩ කරන සේවිකාව තමන්ගේ රටට යනකොට අනිවාර්යෙන් එයාගේ බෑග් එක බලනවම තමයි. හරිද? ඉතින් ඔන්න ඔයාටත් මේ දේවල් බලලා ඉගෙන ගන්න දේවල් තියෙනවා. හරිද? දැන් තමාරුන්ට කියන්න පුළුවන් අපි ඕක බැලුවා, අපි ඕක පාරණ එකක්, ඕක ඉස්සර එකක්, මේ ඕක දාලා තියුණා අරකයි කියලා. නමුත් මේකෙන් මට කියන්න ඕන දේ මම කියන්න ඕනේ මම දැක්ක වෙලාවේ. හරිද? අවුරුදු ගාණක් එක තැන වැඩ කරලා මේ බඩු තියෙන තැන් හොයන්න ටාගට් කරගෙන එතකොට මේ මිනිස්සුන්ට මොනතරම් විශ්වාසද මේ සේවිකාවන්න. ඒ කියන්නේ තමන්ගේ රත්තරම් බඩු ටික තියෙන තැන දන්න ඈ. එතකොට තමන්ගේ වෙන අවශ්‍ය දේවල් තියෙන තැන් දන්න. එතකොට මේ ගෙවල්වල වැඩ කරන සේවිකාවන් මොනතරම් විශ්වාස කරලාද මේ ගෙවල්වල මිනිස්සු ඉන්නේ ඈ. එතකොට ඒ තමන්ට ඒ දීපු විශ්වාසයෙන් තමන් ඒකෙන් අයුතු ප්‍රයෝජනයක් අරගෙන තමන් අවුරුදු දෙකව තුනව හතරව පාර ගෙදර වැඩ කරලා යනකොට ගෙදර මාමගේ මුද්ද කරාබු දෙක ඔයගොල්ලෝ දන්න මේ රටවල මේ කාන්තාවන් බඳින ඔරලෝසුවක් සාමාන්‍ය ලංකාවේ සල්ලි වලින් ලක්ෂ 7 8 9 10 වෙන ඔරලෝසු තියෙනවා ඈ. ඔය වෙඩින් එකක් තියෙන වෙලාවට සමහරක් විට ඔය කසාද බඳින කෙනාගේ අතර දාන ඔරසු ලක්ෂ ගාණක් වටිනවා. ඉතින් මේ මිනිස්සු බඳින ඔරලෝසු පට්ට ගණන් අඩුම ගානේ ලංකාවේ සල්ලිෙන් රුපියල් ලක්ෂ ඉක්මවපු යතන බඳින්නේ ඈ. දන්නවද? ඉතින් මේ වගේ දෙකක් තුනක් අරන් ගියා කියන්නේත් ලොකු ගාණක්. මං ගෙදර වැඩ කරගෙන ඉන්නකොට සාමාන්‍යයෙන් හැම සේවිකාවක්ටම ගෙදර බාබා මාම නිදාගන්න කාමරේ සුද්ධ කරන්නේ නැහැ. ඒක ගෙදර වැඩකාරියෝ 3 දෙනෙක් ඉන්නවා නම් 3 දෙනාටම කියලා සුද්ධ කරන්නේ නැහැ. ඒගොල්ලන්ට විශ්වාසවන්ත කෙනෙක් ඉන්නවා ඈ. ඒ විශ්වාසවන්ත කෙනාට තමයි මේ දේවල් කරන්න කියන්නේ ගිහිල්ලා ඈ. මම දැනුවත් අපේ ගෙදර දෙන්නෙක් ඉන්නවා. ඉතින් අපේ ලංකාවේ අක්කට තමයි කියන්නේ ගෑනි කාමරේ සුද්ධ කරන්න කියලා. මොකද ඒ මිනිස්සුන්ට විශ්වාසයි ඈ. ඒ විශ්වාස හින්දා තමයි ගිහිල්ලා ඒ දේවල් කරන්න කියන්නේ. ඒ යන වෙලාවට මාමගේ ඔරලෝසුව තියෙන්නේ කොතනද, මාමගේ රත්තරන් බඩු තියෙන්නේ කොතනද, මාම සල්ලි තියලා තියෙන්නේ කොතනද, අර සේවිකා ඔක්කොම දකිනවා. ඇයි? අර මාමලට විශ්වාසයි, දන්නවා ගන්න නෑ කියලා ඈ, ගන්න නෑ කියලා දන්නවා. ඒ හින්දා ඒ දේවල් බාර දීලා යනවා මං එනකොට මේක සුද්ධ කරපන් කියලා. ඉතින් අර මිනිස්සු හිතන්නේ කොහොමටවත් හිතන්නේ ඇයි දන්නවද? විශ්වාසය ගොඩ රැගිලා තියෙන්නේ. ඊට පස්සේ තමන් ඒ විශ්වාසයෙන් මේ වගේ දේවල් කරනවා නම් මම කියන්නේ
මේ කෙනා පිලිපින් ජාතික කාන්තාවක් වෙන්න ඇති ඈ ලංකාවේ කට්ටියත් මේ දේවල් කරලා මාට්ටු වුණානේ සමහරක් කට්ටිය අරගෙන පැන්නා සමහරක් කට්ටිය මාට්ටු වුණා හරිද ඉතින් ඔයා මේ වීඩියෝ එක බලලා ඔයා ගෙදරක වැඩ කරනකොට අඩුම ගානේ මම නම් කියන්නේ හොරා කිසිම දෙයක් ගන්න එපා ඈ ඔයාට ලංකාවට යනකොට ගෙදර ළමයෙක්ගේ සෙල්ලම් බඩුවක් ඕන නම් ඈ කියන්න තෙල් කෑන් එකක් ඕන නම් කියන්න කිරිටින් එකක් ඕන නම් කියන්න හාල් ටිකක් සීනි ටිකක් ලිප්ටන් එකක් ඈ මොනවාරි ඕන දෙයක් තියෙනවා නම් මම මේක ගන්නවා කියලා කියන්න දෙනවද නැද්දක ඒ මිනිස්සුන්ගේ වැඩක් හොරාට ගන්න එපා ඇයි දන්නවද අවුරුදු ගාණක් වැඩ කරලා අවුරුදු ගාණක් පඩි අරගෙන තමන්ගේ රටට යනකොට මේ හෙට යන්නේ කියලා අද යන්නේ කියලා බෑග් එක හදාගෙන ඔක්කොම කරගෙන ඉන්නකොට අර ඇහිල්ලා මේ විදියට බෑග් එක ඇදලා එළියට අරගන්නකොට ඈ මොකද්ද හිතෙන්නේ ඈ ඊට පස්සේ තමන්ට හිතෙනවා අනේ මං කරපු අපරාධේ අනේ මං කරපු මෝඩකම අනේ මං කරගත්ත ගොංකම කියලා තමන්ට හිතෙනවනේ ඒ හින්දා මේ දේවල් පිළිබඳව දැනුවත් වෙන්න දන්නවද ඉතින් මේ වීඩියෝ වල මේක පරණද මේක අලුත්ද කියන එක නෙමේ කතාව මේවා සමාජ මාධ්‍යයට ඉස්සර දැම්මේ නැහැ දැන් මේ රටවල මිනිස්සු දානවා ඇයි දන්නවද ගෘහ සේවිකාවන්ගේ වැරදි නිසා ගෙදර මාමා නැති වෙලාවේ මාමගේ ඇඳුම් ඇඳගෙන ටික්ටොක් දානවා ළමයින්ගේ ඇඳුම් ඇඳගෙන ටික්ටොක් දානවා ඈ ඉතින් ඒ දේවල් හැම කෙනාම දකිනවා දකිනකොට මේවා සමාජ මාධ්‍යයට මිනිස්සු දානවා ඕගොල්ලෝ දන්නේ නැතුනාට මේ අරාබි මාධ්‍යයෙන් තියෙන එක්ස් ගිනුම එතකොට අනිත් ගිනුම ටෙලිග්‍රෑම් එහෙම හරි ඉක්මනට ඒ කියන්නේ දාලා එක ක්ෂණිකෙන් ඒක ව්‍යාප්ත වෙලා යනවා ඊට පස්සේ ඒව බලපු ගමන් ගෙවල් වල ඉන්න හැම කෙනාම බලන්නේ අපේ වැඩකාරයනකොට මොනව හරි අරන් යයි දන්නේ ඉඳපංකෝ මාත් බලන්න එහෙම තමයි ඉන්නේ දන්නවද ඉතින් මේ දේවල් පිළිබඳව දැනුවත් වෙලා ඕනේ නෑ යනේ මොකටද ඈ තමන් අවුරුදු ගාන රස්සා කරලා තමන්ට දෙයක් ගන්න පුළුවන්නේ ඈ එහෙම අරගන්න හොරකම් කරන්න එපා දන්නවද හොරකම් කරන්න ගියත් ඒ දේවල් මාට්ටු වෙනවා ඊට පස්සේ නිකන් ලැජ්ජාවක් විතරයි ඊට පස්සේ කණ පැලන දෙයකුත් කාගෙන නිකන් අර හොර නාමයකුත් කාගෙන ඒ දේවල් විතරයි ඉතුරු වෙන්නේ ඒ හින්දා දැනුවත් වෙන්න තාගෙන එක දැනුවත් කරන්න පරිස්සමින් බුස්සරණයි හැමෝටම